සම්ප්‍රදාය හැල්ලුවට ලක් නොකරමින් මේ රජරට අපි ප්‍රොඩක්ෂන්. මට කෝල් එකක් කරන් බලන්න ඕනේ, මේ මොකද්ද දන්නේ නෑ. පණිවිඩයක් කියන්න තියෙනවා කියලා කිව්වා. දැන් පාරේ කවුද බලන්න. ඔව් මේ මම මේ ගත්තේ මේ මොකද දන්නවද? ආ මේ මේ මොකද්ද දන්නවද? මට මේ පොඩි ආරංචියක් ආවා, මේ මේක මේ කාටවත් කියන්න යන්න එපා. හොයලා බලලා මේ පොඩ්ඩක් ළමයාට උපදෙස් දුන්නා නම් තමයි හොඳ. මේ මොකද්ද කියන්නේ මෙහෙම, ඉතින් කාටවත් කියන්න යන්න එපා, මං කියන්නම්. ඔව් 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 ඒ තමයි ඔව් අහනකො ඉතින් මේ ආ ළමයා කිව්වේ මේ කාගේ නම මොන ළමයා? විකාට උඹ කියන්නේ? ඈ මේ ඒක මේ ඔව් ඔහෙලගේ මේ ළමයා මේ සම්බන්ධයක් තියෙනවා කියලා මට ආරංචි වුණා. ඔව් මේක මේ කාටවත් කියන්න යන්න එපා, පොඩ්ඩක් හොයලා බලුවා නම් තමයි. මේ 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 මම එහෙම මගේ කීමෙන් පිට යන්න ළමයි හදලා නෑ. මේ සනා එහෙම ළමයි හදලා නෑ. හරිද? උඹ කට වහගෙන උඹේ වැඩ කරගෙන ඉඳපන්. මගේ ළමයි මම එහෙම හදලා නෑ. හරි? මේ ගමේ ඕනි එකෙක් දන්නවා, ඕනි එකෙක් මට උදව් කරන්නත් එනවා. හරි? මගේ ළමයි මම එහෙම හදලත් නෑ. හරි, හදන්නෙත් නෑ. හරි? කට වහගෙන ෆෝන් එක තියපන්. බූරුවා. බලමු. මට වැඩක් නෑ. මොකද්ද කරන්නේ? මටත් මොකක් හරි හොඳ ගුලියක් අඹරන්න පුළුවන්. ආ ඇත්ත හරි බොරු හරි මම ඔබ පිළිගන්නේ නෑ. මට වැඩකුත් නෑ. ඔය ඉවිසි කොටස් කොටවන්න කරන වැඩ. මොකද කරන්න වැඩ? දැන් ඕකට මම කෝල් එක. ඔව් ළඟ තියෙන බැන්දේ. Yeah. මොනවා වැඩේ? මං හිතන්නේ මට ළමයි හදන්න තියෙන විදිහට. ළමයි මං දන්නවා මගේ ළමයි හැදලා ඉන්න විදිහ. මම විතරයි දන්නේ ඒක. ආයෙ කෝල් එකක් නේ. ඉතින් දන්නේ කෝල් ගන්න. අරුණ. હેලෝ. මොකද්ද ඇහෙන්නේ පොඩ්ඩක් ඉන්න මේ ස්පීකර් දාගන්න පොඩ්ඩක් ඉන්න. ඔව්. ඔව්. එකේ දවස් 4 5ක් තොග ගෑනිත් එක්ක පුල් ආතල් එකේ මං බුදියාගෙන හිටියා. හරිද? මට තොපට කන්ඩ දුන්නුවට එව්වා මං දෙන්න කියන්නේ නෑ කවදාකවත්. හරිද? එව්වා මං ඉල්ලන්නෙත් නෑ. ඉල්ලන්නේ නැති හේතුව තමා එව්වට හරියන්න තොග ගෑනිගෙන් මං වැඩ ගත්තා. හරිද? ඒක හොඳට හිතේ තියාගෙන ජීවත් වෙයන් තෝ කවදා හරි ගමට වර ඒ ප්‍රශ්න ටික මට විසඳා ගන්න. හරිද? මං ඒ දවස් ටික පුල් ආතල් එකේ තොග ගෑනිත් එක්ක මං බුදියලා මෙව්වා වුණා. තොපට කන්ඩ දුන්නුවට මෙව්වා පළිය තමයි මං ඒක ගත්තේ. ඒක හොඳට හිතේ තියාගන්න. දැන් ඇති තියාගන්න තොගේ ගෑණි මලක් වගේ පරිස්සම් කරගන්න. ආවොත් ආයෙත් ගමට ආයෙත් කොහොම හරි ටයි එකක් දීලා මං තොගේ ගෑණි දවසකට හරි ආයෙත්. ආයුබෝවන්. හදිසියෙම අල්මාරියක් අස්සේ සිට නිවුස් කියන මා රංජිත් කුමාර් සිං මේ දිනවල සමාජ මාධ්‍ය කළඹවමින් සෙයා වන හඬපටයක් පිළිබඳව ඔබ දන්න රටේ විවිධ පාර්ශ්ව දැක්වූ අදහස් කිහිපයක් වෙත දැන් අප යොමු වෙමු. මොනතරම් අසහනයක්ද තියෙන්නේ. ඕගොල්ලන්ට ඇත්තටම මානසික ප්‍රතිකාර අවශ්‍යයි. අවශ්‍යයි. අනිවාර්යයෙන්ම බෙහෙත් බොන්නත් අවශ්‍යයි. කතාවක් කතාවක්. I thought it's a bomb blast. Who's shouting? No, මේ විමල්ගේ මල්ලි කිල්වින්. Carry on. මල්ලි ලිඳක් දෙනවා නාන්න. මූගේ මට සුද්දయ్య පෙන්නුවා මේ එන්නකෝ කියලා. බිජ්ජ කළුම කළුයි මයිල් වැවිලා. වටේම කට්ටිය එකතු වෙලා හොඳටම කරන්න හැදුවේ මට. ඒ වුණාට කට්ටියටම හොඳටම කරලා පැන්නේ මම. හොඳින් මතක තියාගන්න ඕන මේ රටේ කොල්ලෝ. අපට කෙලවන්න තමයි සියලු දෙනා බලන් ඉන්නේ. හොඳින් මතක තියාගෙන බලන් හිටපියා මුන්ගේ තාලේ. බලන් ඉඳලා මුන්ගේ කරන දේට උත්තර නොදී බලන් හිටපියා. බලන් ඉඳලා මීටරෙන් ගහලා දාපියා. ඔබ දුටුවේ විවිධ පහසු ලෙසින් දැක්වූ අදහස් කිහිපයක්. දැන් අප මේ සිද්ධියට මුහුණ දුන් තරුණයා දක්වන අදහස් පිළිබඳව දැනගනිමු. ඔව් මහත්තයෝ, මම මේ මෙතන ඉඳන් තමයි කෝල් එක ගත්තේ. මම අරගෙන උන්ගේ හොඳට කිව්වා මේ මෙහෙමයි උඹලගේ ළමයා හදාගන්න කියලා. දැන් ඊට පස්සේ ඔය දැන් ඔය යනවා කියන හඬපටේ මේ කොහොම ගියාද දන්නේ නෑ. මේ කොහොම හරි දැන් ගිහින් දැන් ඔය සමාජ මාධ්‍යයේ මේ මාත් දැක්කා විවිධ පාට අදහස් දක්වලා තියෙනවා. ඔය වගේ මන්ද බුද්ධික මරිමෝල් අප්පුහාමිලට මට කියන්න තියෙන්නේ ඔච්චර හරියක් කරන්න නගිනවද දන්නේ නෑ. එච්චරයි. ස්තුතියි. නැවතත් රාත්‍රී 7 ප්‍රධාන පුවත් විකාශය සමගින් ඔබ හමු වන බලාපොරොත්තුවෙන් අපි සමුගන්නවා. ස්තුතියි. ජය වේවා. ගෞරවයෙන් බුදු සරණයි. මේකට කොපිරයිට් වදිනවා. වීඩියෝ එක ඉක්මනට ෂෙයා කරලා ලයික් පාරක් දාලා සබ්ස්ක්‍රයිබ් පාරක් දාලා ෂෙයා පාරක් දාන්න. අපි ගියා.